සුබ දවසක් ඉතින් ඔයාලා හැමෝටම වැලියබල් LK channel එකෙන් ගේන අලුත්ම අලුත් වීඩියෝ එකක් ඔයාම එකතු වෙලා ඉන්නේ. ඉතින් අද මම ඔයාලත් එක්ක කතා කරනවා මම මේ දවස්වල emoney වීඩියෝ ටිකක් අරන් එනවා ඔයාලා වෙනුවෙන්. ඉතින් අද කතා කරන්නේ මම රුපියල් 500ක් ක්ලික් 10කින් හොයපු ඇත්තම වැඩක් ගැන තමයි ඔයගොල්ලොත් එක්ක සාක්ෂි එක්ක මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්න යන්නේ. ඉතින් මේකට කිසිම දැනුමක් අවශ්‍ය නැහැ. ඕනම කෙනෙක්ට මේක කරලා ඒ වෙලේම රුපියල් 500 හොයාගන්න පුළුවන් හැකියාව දෙනවා. කිසිම මහන්සියක් නැතුම කිසිම දැනුමක් අවශ්‍ය නැහැ. හරි. ඉතින් වැඩේ කොහොමද කරන්න කියලා මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. channel එකට එන්න ඇවිල්ලා මේ දාලා තියෙන emoney videos බලන්න. බලලා ඔයාලා අනිවාර්යයෙන්ම දෙයක් ගන්න. අනිවාර්යයෙන්ම ඉතින් channel එකත් එක්ක එකතු වෙන්න subscribe කරලා ඔයාලා channel එක හොඳයි කියලා හිතෙනවා නම් ඒ වගේම ඔයාලා ගාව පේනිය ඩොලර්ස් තියෙනවා නම් මාව contact කරගන්න. අපේ පල්ලෙහා Telegram group එකේ link එක තියෙනවා description එකේ. අනිවාර්යෙන් මේකට join වෙන්න. ඒක 2000කට වැඩි පිරිසක් ඉන්නවා. ඒ වගේම හැම විස්තරයක්ම මම පළවෙනි comment එකෙත් pin කරලා තියන්නම්. ඒකත් බලලා අනිවාර්යෙන්ම මේ වැඩේ අදම පටන් ගන්න කියලා ඔයගොල්ලන්ට ආදරෙන් මතක් කරනවා. එහෙනම් ඉතින් වැඩි කතා බහ නැතුව යමු. ගිහිල්ලා බලමු කොහොමද මේ අද වැඩේ කරලා කොහොමද ඔයගොල්ලෝ රුපියල් 500ක් හොයාගන්නේ කියලා. ඉතින් මේක ඊටාම ලේසියෙන්ම ඔයාලට හොයාගන්න පුළුවන්. මේ හරි විදියට මේ වීඩියෝ එක skip නොකර බලලා වැඩේ හරියට කරත් අපි යමු වීඩියෝ එකට. හරි දැන් මම ඇවිල්ලා තියෙනවා මෙන්න මේ site එකට. මේකේ නම තමයි coin.net කියන site එක තමයි මේක අලුතෙන් ආපු site එකක්. මේගොල්ලෝ මම හිතන විදියට මේ දීමනාව අපිට දෙන්නේ මේ site එක promote කරගන්න අවශ්‍ය නිසා. ඉතින් වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා ඉඳලා මේ රුපියල් 500 ඔයත් අරගන්න. මම ඔයගොල්ලන්ට සාක්ෂි එක්කම පෙන්නන්නම් මම ගත්ත රුපියල් 500. හරි. ඉතින් මේ site එකට එන්න පුළුවන් link එක පල්ලෙහා description එකේ වගේම පළමු comment එකේ තියෙනවා. ඉතින් එතන code එකකුත් තියෙන මේ code එක සහ ඒ link එකෙන් ඔයගොල්ලන්ට මේ site එකට එන්න පුළුවන් හැකියාව තියෙනවා. හරි. ඉතින් මුලින්ම මේ site එකේ ආවට පස්සේ මේ විදිහේ window එකක් තමයි ඔයගොල්ලන්ට තියෙන්නේ. ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතන ධන 55 කියලා තියෙන්නේ. ඒකවා ශ්‍රී ලංකා දාගන්න ඕනේ මෙන්න මේ විදිහට. හරි. මෙතනින් ශ්‍රී ලංකාව ඔයා තෝරගන්න. හරි. මෙන්න මෙතන තියෙනවා ධන 94. ඊට පස්සේ ඔයා මෙතන බිඳුව නැතුව ඔයාගේ නම්බර් එක ගහන්න. දැන් අපි හිතමු එක්සැම්පල් එකක් විදියට ඩයලොග් නම්බර් එකක් කියලා. ඊට පස්සේ ඔයා මෙතන 77න් පටන් ගන්න. හරිද? 71න් 78න් එහෙම පටන් ගන්න බිඳුව නැතුව. හරි. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා මේගොල්ලෝ please enter the verification code කියලා. ඊට මෙහා පැත්තේ දකුණු අත පැත්තේ තියෙනවා 17113 කියලා පොඩ්ඩක් කපලා කරලා වගේ තියෙන්නේ. ඒගොල්ලෝ ඕගොල්ලන්ට ඒක පැහැදිලිව පේනවා. ඉතින් ඒක බලලා ඔයා මෙතන ඒක type කරගන්න. ඒ විදියට මෙහෙම 1.7යි දැන් මෙතන තියෙන්නේ 1.3යි. ඒ වගේ type කරගන්න. ඊට පස්සේ මෙතනට ඔයාලට මතක හිටින පාස්වර්ඩ් එකක් මෙතනට දෙන්න. හරි. මෙතනට ඔයා මතක හිටින පාස්වර්ඩ් එකක් දෙන්න. ඒ වගේම please enter the verification invitation code කියලා දිනවා. ඉතින් පළමු comment එකේ සහ description එකේ තියෙන මේ code එක ඒක අනිවාර්යෙන් දෙන්න. ඒක නැතුව ඔයාලට මේකට log වෙන්න බෑ. හරි. නැතුව මෙතන referral හිඟා ගෑමක් නෙවෙයි. ඕගොල්ලෝ මේකෙන් ගියත් ඕගොල්ලන්ට මේකෙන් යන්න ඕනේ නැහැ. ඔයාලා යාළුවෙක් ඉන්නවා නම් ඔයා එකෙන් යන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. හරි. ඉතින් description එකේ සහ පළමු comment එකේ ඒ link දෙක තියෙනවා මේ site එකේ සහ code එකේ. දීලා ඔයාලට පුළුවන් මේ register now කියන එක දීලා මෙතෙන් register වෙන්න. ඉතින් මම දැන් account එකක් හදාගෙන තියෙන්නේ. ඔයාලට පෙන්වන්න වෙනම account එකක් හැදුවා. මම ඒ account එකට ගිහිල්ලා පෙන්වන්නම් කොහොමද මේ වැඩේ ඔයාලා කරගන්නේ කියලා. ඉතින් මෙතන මේ I have an account කියන එකට දීලා මම මගේ account එකේ විස්තර මේ විදිහට type කරගන්නවා. ඉතින් ඒක මම මෙහෙම hide කරලා තියෙනවා. ඔයගොල්ලන්ට මම පෙන්වන්නම් මේකෙන් කොහොමද රුපියල් 500ක් හොයාගන්න කියලා හරි විදියට. හරි. මේ විදියට මම මගේ හරි. ඉතින් මෙන්න මම site එකට log වෙලා තියෙන මෙන්න මේ විදිය window එකක් තමයි ඔයාලා site එකට log වුණාට පස්සේ එන්නේ. ඉතින් මම කියලා දෙන්නම් මේක කොහොමද ඔයා මොන වගේ වැඩ කරලාද රුපියල් 500 හොයාගන්න පුළුවන් මම හොයාගත්තේ කියලා. හරිද? ඉතින් මේක තමයි window එක. ඔයාලට මෙහෙම Facebook YouTube කියලා තියෙන චූටි වැඩ ටිකක් තමයි ඔයගොල්ලන්ට මෙතන කරන්න තියෙන්නේ. තාම ලේසියෙන්. හරි. ඉතින් මෙන්න මේ බල්ලෙහා තියෙනවා my task සහ VIP on mission my කියලා ටැබ් පහක් තියෙනවා. ඉතින් මෙතනදී ඔයා මෙන්න මේ
my task කියන එකට එන්න. ඉතින් මෙන්න මේ my task කියන එකට ආවට පස්සේ ඔයාලට පේනවා මෙතන LV බිඳුව කියලා තියෙනවා. කියන්නේ LV වලින් කියවෙන්නේ level කියලා. හරිද? level බිඳුව සහ මෙතන level 1 ඊට පස්සේ level 2 ඊට පස්සේ level 3. ඉතින් මේ වගේ තියෙනවා. ඉතින් මෙතනදී මේ level බිඳුව නෙවෙයි level 1 level 2 level 3 කියන කොටස් යටතේ තියෙන ඒවට ඔයා deposit එකක් කරන්න ඕනේ. ඔයාගේ අතින් ඔයා මුදල් දීලා තමයි ඔයා මේක වැඩ කටයුතු කරගෙන යන්න ඕනේ. ඉතින් එහෙම කිව්වා කියලා බය වෙන්න එපා. අපිට free USDT හරිද? USDT වලින් අපිට USDT දෙකක් ලබා ගන්න පුළුවන් free මෙයාලා දෙනවා. ඒ කියන්නේ රුපියල් 500ක වටිනාකමක් තියෙන USDT දෙකක් දෙනවා මේගොල්ලෝ. ඉතින් මෙන්න මේ level බිඳුව කියන පැකේජ් එකේ තමයි අපි වැඩ කරන්න පටන් ගන්න හදන්නේ. හරි. ඉතින් මහ දෙයක් නෑ ඔයාලට පේනවා මේ එක මේ ඇක්ටිවිටි එකකට මේගොල්ලෝ අපිට ගෙවන ගාන මෙතන පේනවනේ උඩ 0.10ක් ගෙවනවා. හරිද? ඉතින් ඒ වගේම පල්ලෙහාම එකේ තියෙනවා ඒගොල්ලෝ ගෙවනවා අපිට 1 ඩොලර් USDT 1.720ක් ගෙවනවා. ඉතින් මේ ටික එක්කම එකතු වුණාම අපිට USDT දෙකකට වැඩිය මුදලක් ලැබෙනවා. ඉතින් අපිට මේකෙන් මිනිමම් අඩුම මේකේ withdraw කරගන්න පුළුවන් USDT දෙකයි. ඉතින් ඒ දෙක අපිට එතනින් හම්බ වෙනවා. අපිට ඒක ඒ වෙලේම අපේ binance wallet එකට ගන්න පුළුවන්. මම ඒව ගැන ඉස්සරහට කතා කරන්නම්. හරි. ඉතින් මේකට ආවට පස්සේ මුලින්ම කරන්න ඕනේ මෙතන Facebook ලකුණත් එක්ක accept කියලා තියෙනවා. ඔයාලට පේනවා මෙන්න මෙතන දෙන task 10ක් මම හිතන්නේ තියෙන 10ෙම තියෙනවා. ඔයාලා මෙන්න මේ විදියට මෙන්න මේ accept කියන එක උඩ click කරගන්න, touch කරගන්න. ඊට පස්සේ success කියලා වැටෙනවා. ඉතින් ඒ 10ෙම ඔයා මෙන්න මේ විදියට මෙන්න මේ මම කරන විදියට 10 උඩම 10 හරි කීය හරි එතන තියෙන set එක උඩ ඔයා එහෙම accept කරගන්න. ඉතින් එතකොට මෙතන remove වෙලා යන වේ ටික ඊට පස්සේ ඔයාට ඒ ටික බලා ගන්න පුළුවන්. මෙතන යට bar එකේ තියෙන on mission කියන tab එකට ආවහම ඉතින් මෙන්න මෙතන ඔයාලා දිනවා මෙතනින් තමයි ඔයාලට මේකේ task ටික සම්පූර්ණ කරන්න තියෙන්නේ. බොහොම ලේසියෙන් කරන්න පුළුවන්. මම කියලා දෙන්නම් කොහොමද මේක කරන්න කියලා. හරි. ඊට පස්සේ මුලින්ම මතක් කරන්න ඕනේ මම මේක කිව්වා මෙන්න මේ level 1 level 2 level 3 කියලා පැකේජ් තියෙනවා. ඉතින් මේක ගැන පොඩ්ඩක් කතා කරන්නම් ඔයාලත් එක්ක. ඉතින් මෙන්න මෙතන පල්ලෙහා ටැබ් එක තියෙනවා VIP කියලා තුන්වෙනි ටැබ් එකේ. ඒකට ආවට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට පෙන්නනවා. ඉතින් ඔයාලා බලන්න ඔයාලා අපි දැන් වැඩ කරන්නේ level බිඳුව කියන ඒ කියන්නේ ඒගොල්ලෝගේ පැකේජ් එකේ. ඉතින් එතනදී අපිට දවසට ඩොලර් එකක් හොයාගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඔයාලට මෙතන පේනවා. ඉතින් මුලින්ම තියෙනවා මෙතන level බිඳුව කියලා. ඒකේ වැඩ කරොත් ඔයාලට දවසට ඩොලර් එකක් හොයාගන්න පුළුවන්. හරි. ඉතින් ඊට අමතරව මෙතන පල්ලෙහා තියෙන level 1 level 2 level 3 කියලා. හරි. ඉතින් මෙතනදී බලන්න ඕගොල්ලෝ මුලින්ම මේකට site එකට සල්ලි දාන්න ඕනේ ඩොලර් monthly ඔයා මෙතනට දාන්න ඕනේ ඩොලර් USDT 23ක්. ඔයා USDT 23ක් දැම්මොත් ඔයාලට monthly income එක හැම මාසෙම හම්බ වෙනවා ඩොලර් 30ක්. හරිද? ඒක මේ මාසෙ විතරක් නෙවෙයි. මේ මාසෙ ඔයා USDT 23ක් දීලා මේක වැඩ කරලා USDT 30ක් හොයාගන්න පුළුවන්. එතකොට 23ට අමතරව තියෙන ගාන ඔයාගේ profit එක ඊට පස්සේ හැම මාසෙම ඔයාට ගෙවන්න කිසිම දෙයක් නැහැ. ඔයාට මේක වැඩ කරගෙන යන්න පුළුවන්. මාසෙ ගානේ ඩොලර් 30ක් ගන්න පුළුවන්. ඉතින් ඩොලර් 30ක් කියන්නේ රුපියල් 6000ක් 6500ක් විතර ඔයාට හොයාගන්න පුළුවන්. 7000කට කිට්ටු වෙන්න ඔයාට හොයාගන්න පුළුවන්. හරිද? ඉතින් ඒ වගේ ඔයාට කැමති කෙනෙක් ඉන්නවා නම් මම කියන්නේ මේක ඩිපොසිට් කරන්නයි කියලා. මොකද මමත් දැන් ඇත්තට මේ සයිට් එක legit සයිට් එකක් 100%ක්. මොකද මමත් ඩොලර් දෙක ගත්තා මේකේ. රුපියල් 500ක් හොයාගත්තා. ඉතින් මේකේ වැඩ කරන්න කැමති කෙනෙක් ඉන්නවා නම් ඔයාට පුළුවන් මේකේ ඩිපොසිට් එකක් කරලා මේකේ වැඩ කටයුතු කරගෙන යන්න. ඉතින් ඒක කරන්නේ කොහොමද කියලා මම ඔයගොල්ලන්ට පොඩ්ඩක් පැහැදිලි කරලා දෙන්න. ඔයාට පුළුවන් දැන් ඔයා හිතන්න ඔයා level 1 package එක buy කරනවා කියලා. ඉතින් මේ කැමති කට්ටියට විතරයි නැත්තම් ඕනම කෙනෙක්ට කිසිම මුදලක් ගෙවන්න නැතුව ඔයා ඩොලර් දෙක ගන්න පුළුවන් දවස් ගානේ මේ සිස්ටම් එක මම කියලා දෙන හරහා. හරි. ඉතින් මෙන්න ඉඳලා level 1 කියන එකේ ඔයා හිතන්න කැමති කෙනෙක් කියලා ඔයාට පුළුවන් මෙන්න මේ USDT 23 කියන එක ගන්නව නම් ඔයා මුලින්ම කරන්න ඕනේ දේ තමයි මෙන්න මේ ඒක උඩ ක්ලික් කරගන්න. හරිද? ටච් කරගන්න. ටච් කරාට පස්සේ ඔයාට මෙහෙම confirm කරන්න එකක් එනවා. මේක confirm කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහේ window එක තමයි ඔයා එක්කගෙන එන්නේ. ඉතින් ඔයාට තියෙන්නේ මෙන්න මෙතන උඩ තියෙනවා recharge address කියලා. ඉතින් මේක මෙන්න මෙතන copy කියලා තියෙනවා. මේක copy button එක ගහුවම copy successful කියලා වැටෙනවා. ඉතින් මේක copy කරගෙන ඔයා ගාව තියෙන්න ඕනේ මේක ඔයා ඒ කියන්නේ ඔයා මේක recharge කරනවා නම් මුදල් deposit කරනවා නම් ඔයා ගාව binance wallet එකක් සහ binance wallet එකේ USDT තියෙන්න ඕනේ. ඉතින් මම channel එකේ කියලා දීලා තියෙනවා binance wallet එකක් කොහොමද ඔයගොල්ලෝ create කරගන්නේ කියලා. හරි. ඉතින් දැන් ඇවිල්ලා තිනවා මගේ channel එකට. මේකේ මම තියනවා මෙතන cryptocurrency හොයනවා නම් තිබිය යුතුම wallet එකක් කියලා. ඉතින් මේ වීඩියෝ එක බලලා ඔයාලට binance account එකක් හදාගන්න පුළුවන් නැති කෙනෙක් ඉන්නවා නම් පල්ලෙහා description එකේ මම link එක දාන්නම් මේ වීඩියෝ එකේ. ඔයාට ඒක බලලා ඒ account එක හදාගන්න පුළුවන්. හරි.
හරි ඉතින් Binance wallet එක හදාගත්ත එක්කෙනෙක් නම් මම දැන් අර ඇවිල්ලා තියෙනවා මෙන්න මේ මගේ spot කියන එකට Binance wallet Binance account එකට. ඉතින් මේකෙන් ඔයා අරකට deposit එකක් කරනවා නම් ඔයා මෙන්න මෙතන USDT කියන තියෙන එක උඩ touch කරගන්න. touch කරගත්තට පස්සේ මෙතන deposit and withdrawal කියලා තියෙනවා. අපි මේකට මේකෙන් තව එකකට යවන්න හදන්නේ. ඒ කියන්නේ අපි withdrawal එකක් කරගන්න හදන්නේ. withdrawal කියන එකට ගිහිල්ලා ඔයාට පුළුවන් ඔයා අතනින් copy කරගත්ත address එක මෙන්න මෙතනට paste කරගන්න මේ විදියට. paste කරගත්තට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මෙතනින් ඔයා අනිවාර්යෙන්ම මතක තියාගන්න ඔයා තෝරන්න මෙන්න මේ දෙවෙනි ඔප්ෂන් එක මෙතන තියෙන මේ network කියන එක උඩ touch කරාට පස්සේ මෙතන පල්ලෙහා තියෙනවා Tron TRC20 කියලා මෙන්න මේක click කරලා ඔයා confirm කරගන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතන ඔයා අතන අර site එකේ $23ක package එකක් තමයි buy කරන්න යන්නේ. ඉතින් එතනදී ඔයාට පුළුවන් මෙතනට 23 කියලා type කරන්න. ඉතින් ඕගොල්ලන්ට වෙන 23යි කියලා පෙන්නුවහම මෙතන network මේගොල්ලෝ fee එකක් අය කරගන්නවා. එතකොට අපි 23ක් කියලා බෑ අපි 24ක් කියවන්න ඕනේ. එතකොට තමයි 23ක් කියන්නේ. ඉතින් මෙතන withdrawal කියන බටන් එක ඔබලා ඔයාට පුළුවන් මෙතනින් ඒ site එකට $23ක් කියවන්න. ඉතින් දැන් මෙතන යන්නේ නැහැ මොකද මගේ මෙතන $24ක් නැති හින්දා. හරි ඉතින් ඒ විදිහට ආවට පස්සේ මේ site එකට automatically $20 ගානේ එනවා. ආවට පස්සේ ඕගොල්ලෝ ඒ ඔප්පු Binance-ing එව්වට පස්සේ ඕගොල්ලන්ට notification එකක් එනවා. ඒකේ තියෙනවා TXID කියලා මෙන්න මෙතන USDT කියන තැනට ඔයා දාගන්න ඕනේ 23 කියලා. මොකද ඔයා 23 package එක තමයි buy කරන්නේ. ඊට පස්සේ මේ note කියන එකේ තියෙනවා TXID කියලා ID එක. ඒ ID එක ඔයගොල්ලෝ මෙතනින් ඉල්ලනවා. ඔයා Binance එකෙන් මේකට සල්ලි දැම්මට පස්සේ එතන ඒ notification එකට එන window එකේ වාට පෙන්නනවා TXID කියන ID එක. ඒකේ අන්තිමටම ඉලක්කම් 4ක් තියෙනවා. ඒ හතර මෙතන ටයිප් කරගෙන මේ සබ්මිට් කියන එක ඔයාලට දෙන්න පුළුවන්. හරි. ඉතින් ඒ කතා කරේ මේ පැකේජ් එක බයි කරන්න ආස කෙනෙක් කැමති කෙනෙක් ඉන්නවා. ඉතින් දැන් බලමු කොහොමද නොමිලේම මුදල් හොයාගන්නේ කියලා $USDT දෙකක් හොයාගන්නේ කියලා. ඉතින් මේ on mission කියන එකට ආවට පස්සේ අපි මෙතන my task එකේ තිබ්බේ එක්කම on mission එකට දාගත්තා. දාගත්තට පස්සේ ඔයා කරන්න ඕන දේ තමයි මෙන්න මේ jump task කියලා තියෙනවා. මේ හැම එකම. හරිද? ඉතින් මේ jump task කියන එකට ඔයා කරන්න ඕන දේ තමයි jump task කියන එක එබුවට පස්සේ මෙන්න මේ විදියට ඔයාව එක්කගෙන යනවා ඔයාගේ Facebook එකට. හරිද? මේකේ Facebook එක තියෙන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ විදිය වීඩියෝ එකකට තමයි ඔයාව එක්කගෙන යන්නේ. Oh my gosh! මෙන්න මේ විදිය වීඩියෝ එකකට තමයි ඔයාව එක්කන් යන්නේ ජෝක්. ඉතින් මේකට like එකක් දාලා මේක follow කරලා මේකට පුළුවන් නම් comment එකකුත් දාන්න. එහෙම කරලා ඊට පස්සේ ඔයා ආයෙත් back වෙන්න. ඔයාට එහෙම back වුණාට පස්සේ මෙන්න මෙතන submit කියන එක open වෙනවා. පේනවනේ ඔයගොල්ලන්ට ඉස්සර මේ අනිත් හැම එකේම ලා පාටට තියෙන මේක submit කියන එක ආවා. අපි අර එහෙම කරාට පස්සේ ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ submit කියන එක ඔබන්න. ඊට පස්සේ success කියලා මෙතන පල්ලෙහාන් වැටෙන ඔයගොල්ලන්ට පේන්නේ නැති. ඊට පස්සේ ඔයා මෙන්න මේ my කියන එකට යන්න. ඉතින් මෙතන ඔයගොල්ලන්ට පේන 0.7 එකක් තමයි දැනට තියෙන්නේ. ඒ එක තියෙන්නේ අපි මේ එතනින් එකක් කරපු හින්දා දැන් ඔයගොල්ලොන්ගේ wallet එක තමයි මේ තියෙන්නේ. ඉතින් මෙතන බලන්න 0.7 එකයි තියෙන්නේ. මම ඔයගොල්ලන්ට තව එකක් කරලා පෙන්නන්නම්. jump task ගියා. jump task ගිහිල්ලා මෙතන මෙහෙම එකක් දාලා කමෙන්ට් එකක් දාන්න නැහැ අපි මේ වෙලාවේ. හරි. ඊට පස්සේ බෑක් වෙනවා. ඊට පස්සේ මෙතනදී මෙන්න submit කියලා ආවා. ඒක submit කියලා දුන්නාට පස්සේ ඔයගොල්ලන්ට පේනවා my wallet ගියාට පස්සේ 0.7 දෙකක් එකතු වෙලා තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් මේ විදියට මේ මෙතන තියෙන කොම ටික කරලා ඉවරනාට පස්සේ ඔයාට මෙතන $2.7 එකක් එකතු වෙනවා. ඊට පස්සේ මේ ටික ඔයගොල්ලන්ට withdrawal කරගන්න පුළුවන් ඔයාගේ Binance wallet එකට. ඉතින් ඒක කරගන්නේ කොහොමද කියලා මම ඔයගොල්ලන්ට දැන් කියලා දෙන්නම්. ඔයා මුලින්ම යන්න ඕනේ මෙන්න මෙතන personal information වලට ගිහිල්ලා මෙතන USDT address කියලා තියෙනවා තුන්වෙනියට. මෙන්න මේක ඔයා ක්ලික් කරගන්න. ක්ලික් කරගත්තට පස්සේ authenticate now කියලා එනවා. ඒක දුන්නාට පස්සේ ඔයාට මෙතන නමක් එනවා ගහන්න. හරිද? ඉතින් මම මේ වෙලාවේ මෙතනට මෙන්න මේ වගේ නමක් දීලා සබ්මිට් කරගන්න. ඊට පස්සේ ආයෙ බෑක් වෙන්න. බෑක් වෙනකොට මෙතනින් ඔයගොල්ලෝ ඉන්නන USDT address එක. ඉතින් මේගොල්ලෝ මේ සල්ලි ටික වාගේ Binance එකට එවන්න address එක ඉල්ලනවා. ඉතින් එතකොට ඔයාලට කරන්න තියෙන්නේ ඔයා යන්න ඕනේ ඔයාගේ Binance එකට app එකට. හරි නැවතත් අපි Binance wallet එකට ඇවිල්ලා තියෙන ඊට පස්සේ USDT කියන එක උඩ ටච් කරලා මෙන්න මේ ඉස්සෙල්ලා අපි ගියේ withdrawal දැන් deposit යන්න. deposit ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙන්න මේ TRC20 කියන 20 කියන එක අනිවාර්යයෙන්ම ටච් කරගන්න. ඊට පස්සේ එනවා මෙන්න මේ විදිහ window එකක්. ඔයාලට පුළුවන් ඊට පස්සේ මෙන්න මෙතන wallet address කියන එක මේ විදිහට copy කරගන්න. wallet address copied කියලා වැටුණා. ඊට පස්සේ අපි යමු නැවතත් අර site එකට. හරිද අපි ආවිල්ලා තියෙන මේ site එකට ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේක මෙන්න මේ විදිහට මෙතනට paste කරගෙන add it now කියන එක මෙන්න මේ විදිහට දෙන්න. එතකොට successfully මේක හරියට මෙතනට add වෙනවා. ඊට පස්සේ ඔයා අනිවාර්යයෙන්ම මෙන්න මෙතන තියෙන login password කියලා ඒක නෙමෙයි ඊට පල්ලෙහා තියෙන fun password කියලා මෙතනට අනිවාර්යයෙන්ම අලුත් password එකක් දී ගන්න. මේක මතක තියාගන්න. ඉස්සර වෙලා දුන්න එක නෙමෙයි අලුත් password එකක් මෙතන දී ගන්න. ඊළඟ submit කියන එක ඔයා touch කරගන්න. හරි. හරි ඊට පස්සේ ඔයාට පුළුවන් වෙන මේ my wallet කියන එකට ගිහිල්ලා
මෙන්න මෙතන ඔයාලා දැන් මම දෙකක් කරපු හින්දා බිද්දව 720ක් තියෙනවා. ඔයාලට මේ withdrawals වලට ගිහිල්ලා confirm දෙන්න. confirm දුන්නාට පස්සේ දැන් මෙතන මගේ අර ටික හදන්නේ කියලා එනවා. නැවතත් ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලට එන්නේ ඊළඟට option එක withdrawals දුන්නාට පස්සේ මේගොල්ලන්ව Telegram හරි WhatsApp හරි මේ contact කරගන්න කියනවා. එතකොට මේගොල්ලන්ගේ Telegram group එකක් තියෙනවා. ඒකට ඔයා join වෙන්න ඕනේ. ඊට පස්සේ ඒකේ customer care වලට ඔයා automatically අරගෙන යනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ එයාට message එකක් දාන්න ඔයා task ටික සම්පූර්ණ කරයි කියලා. ඊට පස්සේ එයා ඉල්ලනවා වගේ screenshot ටිකක්. ඉල්ලන්නේ මේ account එකේ මෙන්න මේ window එකේ සහ ඔයාගේ social media වල ඔයා follow කරලා like කරපු ඒවා binance wallet එකේ වාගේ USD TRC20 address එක ඒවට කිල්ලනවා. ඒ ටික යාට දුන්නාට පස්සේ automatically ඔයාගේ binance එකට ඒගොල්ලෝ අදාළ USDT දෙක රුපියල් 500 ලබා දෙනවා. ඉතින් මම ඒ විදිහට ගත්ත මම මේ දැන් මේක මම ඔයගොල්ලන්ට හදන්න පෙන්නපු වීඩියෝ එක account එක මගේ ඇත්ත මම කරගෙන ගිය account එකෙන් මම ගත්ත ඩොලර් දෙකේ proof එක දැන් මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් කොහොමද ඒක ඇත්තටම ආවද කියලා. හරි ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් deposit details කියලා මට මේ විදිහට ඩොලර් දෙකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඇත්තටම මහ වෙලාවක් යන්නේ නැහැ. ඔයාලා customer care එකට අර screenshot එක ටික යවුවට පස්සේ විනාඩි 10ක් 5ක් ඇතුළත ඒගොල්ලෝ ඔයාගේ මුදල් ටික ඔයාගේ binance wallet එකට ලබා දෙනවා. ඉතින් මට මෙන්න මේ විදිහට ඩොලර් දෙකක් ඒ කියන්නේ රුපියල් 500ක් අද වටිනාකමින් හැටියට ඒගොල්ලෝ මට ලබා දීලා තියෙනවා. ඉතින් ඔයාලටත් පුළුවන් මේක අනිවාර්යෙන් දැම්ම පටන් අරගෙන මේ ඩොලර් ගාන ඔයත් අනිවාර්යෙන්ම හොයාගන්න. මොකද මේක ෆ්‍රී දෙන chance එකක්. මේක අතාරින්න එපා ඔයාලා. හරිද? ඉතින් අනිවාර්යෙන්ම මේක වගේම මේ වැඩ ටික හරියටම කරන්න කියලා මම ඔයගොල්ලන්ට ආයෙමත් මතක් කරනවා. හරි ඉතින් මම කිව්වා විදිහට වැඩ ටික කරන්න ඔයාලා ගාව පේන ඩොලර්ස් තියෙනවා නම් අනිවාර්යෙන්ම මාව contact කරගන්න. අපේ Telegram group එකට join වෙන්න. මේ වීඩියෝ එක තවත් යාළුවෝ දැනගන්න අනිවාර්යෙන්ම share කරන්න. මොකද මේක ඇත්තටම ඔයාලට ඩොලර් දෙකක් දෙන site එකක් රුපියල් 500ක් හොයාගන්න පුළුවන් site එකක්. තවත් එක්කෙනෙක්ට කීයක් හරි හොයාගන්න අනිවාර්යෙන්ම වීඩියෝ එක share කරලා ඔයාලගේ අදහස පල්ලෙහෙන් comment කරන්න. මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඒත් comment කරන්න. වීඩියෝ එකට like කරන්න. වීඩියෝ එක තවත් යාළුවෝ දැනගන්න share කරන්න කියලා මතක් කරන ගමන් මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. ඔයාලට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. හැමෝටම එනම් ජයෙන් ජය.